අකරයයි රූට් දෙකයි පර්චස් 27ක භූමි ප්‍රමාණයක් තුල පුත්තලම් දිස්ත්‍රික්කයේ නිම කර ඇති අංග සම්පූර්ණ අති නවීන පන්නේ සුඛෝපභෝගී වෙරළ නිකේතනයක් ඉතා ඉක්මනින් විකිණීමට තියෙනවා. දැනටමත් සාර්ථකව ව්‍යාපාර කටයුතු සිදු කරමින් පවතින අංග සම්පූර්ණ දේපළක් බැවින් මෙය ලාභ ලබන ව්‍යාපාරික ස්ථානයක් බව අපිට තහවුරු කරලා කියන්න පුළුවන්. සම්පූර්ණ වෙරළ නිකේතන හෝටලේ ගොඩනැගිලි පරිමාව වර්ග අඩි 22200ක්. නවීන පන්නේ ආපන ශාලාව වර්ග අඩි 2700ක්. බේබි පූල් එකත් සමග නිම කර ඇති පිහිනුම් තටාකයේ පරිමාව වර්ග අඩි 3450ක් වන අතර තටාකය වටේට කොට්ට මෙට්ට සහිත විශාල තටාක 4ක් ස්ථාපනය කරලා තියෙනවා. කළමනාකරු කාමරය සහ රියදුරු නවාතැන් කාමර සහිතව කාර්ය මණ්ඩල ගොඩනැගිල්ලකින්ද මෙම හෝටලය සමන්විතයි. විදේශ ආකර්ෂණ වෙළඳ භාණ්ඩ ප්‍රදර්ශනාගාරයක් හෝ මෙම ප්‍රදේශයේ බහුල සරුංගල් සංදර්ශන සඳහා උචිත සරුංගල් ප්‍රදර්ශනාගාරයක් ලෙස භාවිත කළ හැකි වෙළඳ කුටි ගොඩනැගිල්ලකින්ද මෙම හෝටලය සමන්විතයි. පිළිගැනීමේ සහ කාර්යාලය සමගින් පිහිටා ඇති විශාල ලොබියක් මෙයට අන්තර්ගතයි. අංග සම්පූර්ණව නිම කර ඇති පහසුවෙන් වාහන නැවැත්විය හැකි ලාජ් පාකින් ඒරියා එකකුත් නිම කරලා තියෙනවා. හෝටලයට පහසුවෙන්ම අවතීර්ණ විය හැකි පුළුල් මාර්ග තුනකින් සමන්විතයි. මේ ප්‍රදේශයේ බහුලව සිදු කරන කයිට් සර්ෆින්, ඩොල්ෆින් සහ වේල්ස් වොචින්, අයිලන්ඩ් ටුවර්ස්, විල්පත්තු සෆාරි, ස්කූබා ඩයිවිං සහ ස්නෝක්ලින් වැනි විදේශ ආකර්ෂණ ක්‍රියාකාරකම් හේතුවෙන් booking.com, Agoda වැනි අති ජනප්‍රිය වෙබ් අඩවි වලින් බහුල ඉල්ලුමක් සහිතව විදේශ සංචාරකයන්ගේ කාමර වෙන් කරවා ගැනීම වලින් පිරී ඉතිරී යන කාර්යබහුල හෝටලයක් තමයි මේක. ගැනුම්කරුවන්ට තවදුරටත් සිදු කිරීමට කිසිදු දෙයක්වත් මිලදී ගැනීමට හෝ ගොඩනැගීමට කිසිවක්වත් මෙහි ඉතිරිව නැහැ. මොකද හෝටලේ සියලුම හෝටල් ලාම්පන්න හැඳි ගෑරුප්පු පිඟන් පවා සහිතව තමයි හිමිකරුවන් මෙය විකිණීමට සූදානම් කරලා තියෙන්නේ. සංචාරක අමාත්‍යාංශයේ ලියාපදිංචි ඒ ශ්‍රේණියේ අති සාර්ථක වෙරළ නිකේතනයක් මේක. හිමිකරුවන්ට විදෙස්ගත වීම සඳහා ඉතා ඉක්මනින් වටිනා සාධාරණ මිලකට තමයි මෙය විකිණීමට නියමිත. www.fivestar.lk අපගේ වෙබ් අඩවියට පිවිස මේ පිළිබඳ තවදුරටත් වැඩි විස්තර ඔබට ලබා ගන්න පුළුවන්.